Welcome to Phoenix Solar Solutions. Here they will ඉන්නේ Etul Kotte ප්‍රදේශයට සිරෝම් වික්‍රමසිංහ මහත්මියගේ නිවසට 5 kW 3 phase on grid system එකේ handing over. අපි අද ඇවිල්ලා ඉන්නේ project එක hand over කරනවා කියන්නේ අපි සාමාන්‍යයෙන් කරන projects වල project එක commission කරලා මාස දෙක තුනක් අපි monitor කරලා closely system එක හොඳට run වෙනවා කියලා confirm කරගත්තට පස්සේ customer ට handing over document එක දෙනවා. මේ පේනවා වගේ ලස්සනට hard bind කරපු document එකක් අපි දෙනවා customer ට. මේකේ ඇතුලේ warranty documents, single line diagrams, data sheets, ඊට පස්සේ sales agreements මේ වගේ project එකට අදාළ හැමදේම මේක document එකක් ඇතුලේ customer ට බලන්න. හරි. ඔයාලට මේ පිටිපස්සෙන් පේන්නේ අපේ PV array එක. පේනවා වගේ panels කොහොම අපි 10ක් පාවිච්චි කරලා තියෙනවා. panels පහේ strings දෙකකට තමයි අපි මේක connect කරලා තියෙන inverter එකට. එතකොට මේ roof එක select කරද්දී අපි විශේෂයෙන් සැලකිලිමත් වෙලා තියෙනවා south facing roof එකක් ගන්න. ඒ වගේම මේ inbuilt roof එකේ inbuilt angle එක ගොඩක් වැඩි සාමාන්‍යයෙන් degrees 20ක් වගේ තියෙනවා. ඉතින් මේ tilt angle එක අපි correct කරලා තියෙනවා degrees 7ක් 10ක් අතර ගානක් එන විදිහට අපේ ඇලුමිනියම් ස්ට්‍රක්චර් එකේ පොඩි ඇන්ගල් කරෙක්ෂන් එකක් කරලා තියෙනවා ඔප්ටිමම් ජෙනරේෂන් එක ගන්න PVR එකේ. හරි අපි ග්‍රවුන්ඩ් ලෙවල් එකේ තියෙන කම්පොනන්ට්ස් වලින් ඉස්සල්ලාම බලමු ඉන්වර්ටර් එක ගැන විස්තර මොනවද කියලා. මේ ඉන්ස්ටලේෂන් එකේ විශේෂත්වයකට තියෙන්නේ මෙහි ගෙදර 3 phase connection එකක් තියෙනවා. එතකොට අපිට 3 phase connection එකක් තියෙන තැනකට single phase inverters connect කරන්න බෑ තවදුරටත්. ඒ හින්දා අපිට 5 kW 3 phase inverter එකට යන්න සිද්ධ වුණා. තියෙනවා අපේ DC connections තුන. ඉස්සෙල්ලාම positive cable එක, negative cable එක සහ panels වල earth එක. හරි. අපේ DC combiner box එකේ මුලින්ම තියෙනවා SPDs දෙක. strings දෙකක් පාවිච්චි කරලා තියෙන ඉඳන් අපි මෙතන 1000 volt DC SPDs දෙකක් use කරලා තියෙනවා. ඊට පස්සේ fuses ටික තියෙනවා. ඊට පස්සේ isolator එක එහෙම නැත්නම් මෙතනදී අපි use කරලා තියෙන්නේ MCB එකක්. miniature circuit breakers DC MCBs දෙකක් තියෙනවා strings දෙකට. panels වලින් එන DC input එක අපේ inverter එකට in කරලා තියෙනවා මේ පේන cables අතරින් DC standard cables අපි use කරලා තියෙනවා 4 square millimeter. මේක 5 kW 3 phase inverter එකක් Woodby කියන brand එකෙන් අපි use කරලා තියෙන්නේ මේ installation එකට. මේකේ DC input එක invert වෙලා output එක 400 volt AC output එක මේ තියෙන cable එකෙන් කෙලින්ම මේ AC combiner box එකට එනවා. AC combiner box එකේ සපුරුදු විදියට AC SPDs ටිකයි ඊට පස්සේ MCB එකක් through කෙලින්ම common coupling point එකට inverter එක output එක අරන් ගිහලා තියෙනවා. මේ customer ගේ utility provider එහෙම නැත්නම් electricity provider ලෙකෝ ලංකා electricity company එක. අපි installation එක ඔක්කොම ඉවර කරාට පස්සේ ඒගොල්ලෝ ඇවිල්ලා meter එක replace කරලා දෙනවා bidirectional energy meter එකක් දාලා system එක commission. එතකොට මේ energy meter එකෙන් ඔයගොල්ලන්ට import energy එක export කරපු energy එක මේ ඔක්කොම ටික වෙන වෙනම read කරගන්න පුළුවන් customer ට මේ inverter එකේ online monitoring portal එකට log වෙලා mobile app එක through හරි laptop එක හරි through හරි මේ generation එක real time monitor කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි නිකන් අද මේ system එක generation කරන්න බැලුවොත් මේ වගේ ඔයගොල්ලන්ට මෙයාගේ power curve එක බලා ගන්න පුළුවන්. දැන් මේ system එකේ performance එක කතා කරද්දී අද දවසේ දැනට දැන් වෙලාව හරියටම 1:23යි හවස. මේ වෙද්දී kilowatt hours 21ක් generate කරලා තියෙනවා. සාමාන්‍යයෙන් අපි බලාපොරොත්තු වෙන්නේ 5 kilowatt system එකකින් දවසටම kilowatt hours 20ක් 25ක් අතර ප්‍රමාණයක් තමයි generation එක expect කරන්නේ. මොකද එතකොට තමයි මාසෙකට average limit 600ක් වගේ අපිට. එහෙනම් අපි අවසාන වශයෙන් කතා කරමු මේ site එක කරද්දී අපිට ආපු challenges මොනවද කියලා. ලොකුම ප්‍රශ්නේ තමයි මේ site එක කරගෙන යද්දී තිබ්බේ මේ ගෙදර පොඩ්ඩක් පරණයි. අවුරුදු 20ක් විතර පරණ ගෙයක්. ඒ හින්දා අනික මේකේ උළු වහලක් තියෙනවා. ඉතින් මේ උළු වහල අවුරුදු 20ක් විතර පරණ හින්දා හරිම පරිස්සමට තමයි panels වල අරන් යන්න ඕන සහ උඩ වැඩ කරද්දී උඩ පරිස්සම් වෙන්න ඕනේ. ඉතින් අපි මේක වැඩ කරනකොට උළු බිඳෙනවා. ඒ වගේ සාමාන්‍යයෙන් පරණ වහලවල වලදී අත්දකින්න හම්බෙන දේවල් ගොඩක් පරිස්සමට වැඩ කරන්න ඕනේ. ඉතින් මේ සයිට් එක කරලා ඉවරලත් අපි සයිට් එකට මම හිතන්නේ 5-6 සැරයක්ම ආවා උළු මාරු කරන්න. ඊට පස්සේ තෙමෙන තැන් චෙක් කරලා බලන්න. ඉතින් ඒ වගේ මේ මාස දෙකට අපිට ප්‍රොජෙක්ට් එක ඉවරලා සති දෙක තුනක් යනකම් නිතරම ඇවිල්ලා චෙක් කරන්න සිද්ධ වුණා. ඉතින් ඒ වගේ දේවල් වලට අපේ කම්පැනි එකෙන් අමතර කිසිම අය කිරීමක් කරන්නේ නැහැ. ආෆ්ටර් සේල්
ආෆ්ටර් සේල්ස් සර්විස් සහ ඔය වගේ පොඩි රිපෙයාර් ජොබ්ස් වලට අපි ඒවා ෆ්‍රී ඔෆ් චාර්ජ් කරලා දෙනවා සහ ඉන්ෆෝම් කරලා ඉතා සුළු වෙලාවක් ඇතුළත සයිට් එකට ඇවිල්ලා ඒ ටික බලලා කරලා දෙනවා. ඊළඟට මේ ප්‍රොජෙක්ට් එකේ ඩියුරේෂන් එක ගැන අපි කතා කරනකොට මේකේ යුටිලිටි ප්‍රොවයිඩර් ලෙකෝ හින්දා අපිට ඉතා ඉක්මනට ප්‍රොජෙක්ට් එක පටන් අරන් කමිෂන් කරලා ඉවර ගන්න පුළුවන් වුණා. සාමාන්‍යයෙන් ක්ලියරන්ස් ගන්න එක දවසක් හෝ දෙකක් ඇතුළත අපිට පුළුවන් වුණා මේ ප්‍රොජෙක්ට් එකට. ඊට අමතරව ප්‍රොජෙක්ට් එක කම්ප්ලීට් කරලා කමිෂන් කරගද්දිත් ඒගොල්ලෝ සතියක් වගේ කාලයක් ඇතුළතදී මේක අපිට කරලා දුන්නා. එතකොට ඉන්ස්ටොලේෂන් එකයි කමිෂනින් එකයි ක්ලියරන්ස් ගන්න කාලය ඔක්කොම එකතු කරාම සාමාන්‍යයෙන් සති 2ක් වගේ කාලයක් ඇතුළත අපිට මේ සම්පූර්ණ ප්‍රොජෙක්ට් එක කරලා ඉවර කරගන්න පුළුවන්. හරි එහෙනම් අපි ආයෙත් දවසක මේ වගේ ඩොකියුමන්ටරි එකකින් හම්බෙමු. ඔයාලට මොනවා හරි දැනගන්න අවශ්‍ය විශේෂ තොරතුරු එහෙම නැත්නම් ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම මේ සෝලාර් ඉන්ඩස්ට්‍රි එකට සම්බන්ධ මොනවා හරි ඔයාලට දැනගන්න අවශ්‍ය මාතෘකා තියෙනවා නම් ඒවත් අපිට කමෙන්ට් එකක් හැටියට පල්ලෙහෙන් දාන්න. එතකොට අපි ඉස්සරහට අපේ এডুকেෂනල් වීඩියෝ සීරීස් එකේදී ඒව ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා.